සුබ දවසක් යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා ලංකා ප්‍රොමෝ YouTube channel එකට. මම අද ඔයාලා ගෙනල්ලා දෙද්දි මේ වෙද්දි මුළු ලෝකෙම හොල්ලලා තියෙන, ඒ වගේම ලංකාවටත් ඇවිල්ලා තියෙන, ලංකාවේ ගොඩක් අය ගන්න ආස හොයන BYD cars වල ශ්‍රී ලංකාවේ මිල ගණන් කොහොමද කියලා ඔයාලට කියන්න. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඔයාලට මේ වගේ වීඩියෝස් නිතරම එතකොට බලන්න පුළුවන්. අපි යම් පළවෙනිටම BYD Dolphin 2024 car එකට. මේක ඇත්තටම hatchback type එකේ vehicle එකක්. මේකේ ඔයාලට කිලෝවොට් 150ක් වෙනකන් උපරිම පවර් එකක් ගන්න පුළුවන්. මේක එකපාරක් චාර්ජ් කරලා ඔයාලට කිලෝමීටර් 430ක දුරක් යන්න පුළුවන්. මේක ලංකාවේ ඔයාලට ලක්ෂ 100ත් 110ත් අතර මුදලකට මිලදී ගන්න පුළුවන්. ඊළඟට දැන් අපි BYD Seal 2024 car එකට. මේක ඇත්තටම සෙඩාන් ටයිප් එකේ කාර් එකක්. මේකේ පොඩ්ඩක් විතර ස්පෝට් ලුක් එකක් තියෙනවා. මේක ඔයාලට උපරිම කිලෝවොට් 150ක් වෙනකන් පවර් එකක් ගන්න පුළුවන්. එකපාරක් චාර්ජ් කරලා කිලෝමීටර් 550ක දුරක් ධාවනය කරන්න පුළුවන්. මේක ඔයාලට ශ්‍රී ලංකාවේ ලක්ෂ 320ත් 380ත් අතර මිලකට මිලදී ගන්න පුළුවන්. අපි දැන් යම් BYD Sealion 2024 model එකට. මේක ඇත්තටම SUV type vehicle එකක්. මේක ඔයාලට උපරිම කිලෝවොට් 230ක පවර් එකක් ගන්න පුළුවන්. එකපාරක් චාර්ජ් කරලා කිලෝමීටර් 500ක දුරක් යන්න පුළුවන්. මේක ඔයාලට ශ්‍රී ලංකාවේ ලක්ෂ 320ත් 340ත් අතර මිලකට මිලදී ගන්න පුළුවන්. අපි දැන් යම් BYD Atto 3 2024 කියන මොඩල් එකට. මේකත් ඇත්තටම SUV type vehicle එකක්. මේක ඔයාලට උපරිම කිලෝවොට් 150ක් වෙනකන් පවර් එකක් ගන්න පුළුවන්. එකපාරක් චාර්ජ් කරලා කිලෝමීටර් 580ක දුරක් ධාවනය කරන්න පුළුවන්. මේක ඔයාලට ශ්‍රී ලංකාවේ ලක්ෂ 200ත් 210ත් අතර මිලකට මිලදී ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ කියපු මොඩල් හතරෙන් තමයි BYD cars ලංකාවෙන් මිලදී ගන්න පුළුවන්. මෙතනින් මේ වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.